පාඩම් පටන් ක්ලාස් මේ අසමානතාව මොනව නැද්ද? සෛල නැහැ. දැන් තේරුණාද? එතකොට මේ පෙරෙන්නේ රුධිරයෙන් කොටසක් කියලාද අපි කියන්න ඕන ප්ලාස්මයෙන් කොටසක් කියලාද? වෙනසක් කියන්නේ ප්ලාස්මයෙන් කොටසක් පෙරිලා ගුච්චිකා පෙරණයට එනවා වෙනසක් කියන්නේ මොනව නැද්ද? ප්‍රෝටීන නේ. අන්න ඒක කොහෙන් ඇහුවත් ඔන්න ඔය අවබෝධය තියෙන්න ඕන. හරි? අද වල හිත හදාගන්න මේ දැම්ම ලියන්න වෙන්නේ නැහැ. දැම්ම ලියන්න වෙන්නේ නැහැ. මොකුත් ලියන්න වෙන්නේ නැහැ. මොනවත්ම ලියන්නේ නැහැ. පෑන් ටික දෙසුරින් තියන්න. පෑන් ටික දෙසුරින් ඉඳලා හිත හදාගෙන බලන්න. හරි බලගන්න ඊළඟට මේ කතාවක් මෝර්නිං ඇසෙම්බලි එක හරි මට හිතාගන්න මේ අවුරුදු මේ 40ක් විතර ගියපු මේ 18 ළමයෙකුට ගහලා මොකද්ද බලාපොරොත්තු වෙන්නේ කායිකව මෙහෙම දඬුවමක් දෙලා මං හිතන්නේ කිසි කෙනෙක් හැදෙයි කියලා වලටත් හිතෙන්න පුළුවන් නෑ සර්. අන්න එක වැඩි තියෙන්නේ මේකයි. ගහලම හදන්න වෙන ගහලම තමයි හදන්න වෙන જાතිය බඩු කැල දෙක තුනකුත් ඉස්කෝලේ ඉන්නවා. ඒ කියන්නේ ප්‍රින්සිපල්ට අඟුරු වලින් ගහනවා, කාමරවල චූ කරනවා, ළමයින්ගේ බඩු හොරකම් කරනවා, බෙලි කපනවා. අන්න ඒ වගේ මහා නරුම කාලකන්ණි කීප දෙනෙක් ඉන්න නිසා තමයි පාසලට වේවැල උමනා වෙන්නේ. ඒකට වැරදි කියන්න බෑ. දැන් මේ පන්ති වලට ඔය කාලකන්ණි එන්නේ නෑනේ. ඕකුන් දැන් ඔය තැන් වල කොහරි පඳුරු ගානේ කාණු ගානේ. මේකට එන්නේ ඌමනා එක. ඒතර අපිට අර මහා මේ දඬුවම් ක්‍රම ඕන වෙන්නේ නෑ. ඒ ඉස්කෝල වලට අර ඕන වෙනවා. ඔතන ඒක වෙන්නේ ඒකෙන් වෙන්නේ අර සාමාන්‍ය ළමයින්ටත් එහෙම මෙහෙන් වදිනවා. දැන් ප්‍රදාහක ප්‍රතිචාරය ආපුවාම සාමාන්‍ය සෛලත් ගුටි කනවනේ. ඒකයි ඒ කේස් එක. දැන් වේවල අතර ගත්තාම මේ ගුරුවරට එන කේන්තිය නිකන් ඉන්නේ පිටින් යන්නත් පුළුවන්. තෝ මොකද හිනානේ? ඌටත් ගහන නිකන් තියෙන වේවලනේ. හරි. ඕක තමයි කේස් එක. ඉතින් මම නම් කියනවා ඉස්කෝලේ වල හදන්නම බැරි අම්මු කාලකන්නින්ව මෙල්ල කරන කවුන්සලින් ක්‍රමයක් වගේ එකක් තියෙන්න ඕන. අපේ රටේ ඉන්නේ කවුන්සලින් කියන එක බල්ලට දාලා තියෙන්නේ. පිට රටවල එහෙම නෙවෙයි කවුන්සලින් කියන එක හරියම එසෙන්ෂල් දෙයක් විදිහට ඒගොල්ලෝ සලකන්නේ. උපදේශනය. එයාව ගෙනල්ලා එයාගේ එක්ක කතා කරලා එයාගේ හිතේ පීඩාවට උත්තර දීලා මේ සයිකියාට්‍රික් කෙනෙක් ඉස්කෝලේ ඉන්නවා නම් මාර වටිනවා. අඩු ගානේ සායනයකට සතියකට සැරයක්වත් එනවා නම් මොන දේශනයකට එන්නේ ආත්ම ගානකට පස්සේ. ඒවා ආවම අපේ උන් අහන්නෙම එක්ක සොයන් වින්දනය ගැන. දැන් මනෝවෛද්‍යවරයෙක් ඉස්කෝලේට එන්නේ. අපේ යවන්නෙම මොනව අහලද? සර් සොයන් වින්දනය කරපුවම ගෙට් වෙනවා. ඕක තමයි අපේ උන් යවන චිට් එක. දැන් ප්‍රජනනයේ පාඩම් පටන් ගත්ත දවසේ ඉඳන් මගෙන් අහන්නේ ඕක. ඒක කරන්න රෙඩි වෙලා තමයි. සංසාරික ප්‍රශ්න. බලන්න මේ පැත්ත. මේ දැන් අපි ගුච්චිකාවෙන් පෙරලා ගත්ත ප්ලාස්මයෙන් කොට ආගෙන ඉන්නේ නැහැ මේ ආතල් එකට කියනවා මේ. ආගෙන ඉන්න. ගුච්චිකාවෙන් පෙරලා ගන්නවා බෝමන් ප්‍රාවරයට පෙරණය. ඒකට අපි නමකුත් දුන්නා. මොන පෙරණය කියලාද කිව්වේ? ගුච්චිකා පෙරණය. ඊට පස්සේ දැන් ඔන්න ඒකේ අපි කිව්වා සෛල තියෙන්න බෑ. සෛල තියෙන්න බෑ. මොනවද තියෙන්න බෑද? ප්‍රෝටීන් තියෙන්න බෑ. ඒ නිසා ඒ ගුච්චිකා පෙරණය රුධිරය වගේත් නෙමෙයි ප්ලාස්මේ වගේත් නෙමෙයි. වෙනස්. දැන් මම ඔයදරවන්ට කියන්නේ මේ පෙරීමේ ක්‍රියාවට මෙතන තියෙන අනුවර්තන කීපයක්. ඒක මට කියලා දෙන්න මට සිද්ධ වෙනවා බෝමන් ප්‍රාවරය තව චුට්ටක් ලොකු කරලා අඳින්න. මේ තියෙන්නේ ඒක. කෝප්පයක් වගේ සංවෘත කෙලවරක්. මතකද මං කිව්වා? මොකක් වගේ කියලාද මං කිව්වේ? කෝප්පයක් වගේ.
අවිදුර සංවලිත නාලිකාව මේ. මේ තියෙන්නේ බෝමන් පරාවරයේ ඇතුල් බිත්තිය. මේ තියෙන්නේ පිරද බිත්තිය. මේ දෙකම හැදිලා තියෙන්නේ තුනීම අපිච්ඡදයෙන්. අන්න වාසි නැද්ද? වාසි. මොන ක්‍රියාවලියටද? පෙරීමේ ක්‍රියාවලියට. අපිච්ඡද ඝනකම් වුණා නම් පෙරීමේ ක්‍රියාවලිය ටිකක් අමාරු වෙනවා, දුර්වල වෙනවා. මෙන්න සරලම අපිච්ඡදය ඊටාම තුනී. කැස්සෙන්නේ රිද්ම් එකකට දැන්. ටික ටික නාල හරියට එද්දී අපිච්ඡදය තුනී වෙනවාද පොඩ්ඩක් ඝනකම් වෙනවාද? දැම්මම ඉක්මන් වෙන්න එපා. අපිච්ඡදය මොකද්ද කියන්න? න්‍යෂ්ටි අඳිනකන් ඉන්න. එහෙම තමයි බුද්ධිමත් බයෝ කරන ළමයි. න්‍යෂ්ටි වල හැඩයෙන් තමයි අපිච්ඡද ගැන කියන්නේ. මේකේ පැතලි න්‍යෂ්ටි. ඒ මොකද යා? සරල ශල්කමේ අපිච්ඡදය.